Yeah. ගෙවිලා කාලේ කකුල් දෙක කිපෙනකන් ඇවිදලා ති කොළඹ පාරේ. නෑ දැනෙන්නේ ගෙවෙන්නේ විනාඩේ. මේ ඔල සැප වැටෙන කන්නාඩේ. වෙනසක් නෑ හැමදාම රස්තියාදු පාරේ. ජමේ නෙමෙයි මේ පුරුද්ද එන්නේ ආරේ. ඉෂ්ට කොහොමද දිවි දෙන්නේ නහරේ. සාමෙන් හෝ රාගෙන් හෝ කාමෙන් එපා සද්ද බද්ද දෙවියන්ගේ නාමෙන්. අපි කරපු කියපු දේවල් උඹලා කිව්වා ඇති දැකපු ඇත්ත කිව්වා මිස නෑ දැම්මේ අතින්. පුතේ රැල්ල අපි ගිනි දැල්ල පතුරන්නේ කැරැල්ල අපි ගිනි දැල්ල අපි අප දැවලන්නේ මේ ප්‍රාන්තේ හරි මැද කොළඹ. දැනෙන්නේ ලංකාවේ කොහෙ ගියත් වගේ මේ බෝඩරේ පොළව. ගතිය රස්තියාදු මොස්තරේ කොළඹ. මොස්තරේ කොළඹ. මේ හිර දැක ගමන් කොල්ලෝ ඇස් තගන්නේ. කෙල්ල කොල්ලට කියන්නේ බබා ඇස් වවදේ. දුපතේ වැල්ල මදි අපේ රැල්ල වදින ගිනි දැල්ල අපි දැන් රටේ රැල්ල අපි. කැරැල්ල අපි රටේ රැල්ල අපි. කැරැල්ල අපි රටේ රැල්ල අපි. කැරැල්ල අපි රටේ රැල්ල අපි. මේක පැත්තක් නෙමෙයි දිවි පැවැත්මක් මේ කොළඹ. ඇස් වගනි කෙල්ලෝ ඇස් වගනි. කොල්ලෝ දැක්කොත් අහන්නේ මුකුත් නැද්ද මසි. අපි බැස්සම වේගෙන් හද ගැස්ම වදි. මුළු පැත්තම වැහෙනවා අපේ රැස් වලාවි. කොහෙ බැස්සත් කොළඹ නම රැක්ක අපි. අපේ ප්‍රාන්තෙට දුන්න තද ගැම්මක් අපි. ඔය කාටත් කලින් හිර පැන්න අපි. පොඩි බච්චෝ අපි රැඟුවා දැක්කමද. පාරවල් දන්නේ නෑ දාන පාර දැම්මා තදින්. දල ඇත්තුයි අපි ඔලු නැව්වා අලි. පා කරන කාවත් උන් ඇද්දත් යටින් යට උන්වත් අපි උඩට ඇද්ද අතින්. ඇහැක් නෑ කියයි යනවා දැක්කත් ළඟින්. හිතුනොත් බලේ කරන බලු මැක්කත් අපි සමහරු අමාරු නිසා දැරලා දැම්මා මගින්. උන් දැක්ක දැන් ඉන්න නොදැක්ක ගානින් දඬුවම් දීලා වගේ තන.